මම ඊයේ රෑ නිදි මරාගෙන කරපු වැඩේ මට කියනවා. මං කියන්නේ හරිද? මොකාටද මේ මැසේජ් කරේ? කවුද ටිකිරිමලේ? ඔව් කවුරුත් නෑ අනේ මගේ යාළුවෙක් විතරයි. මට ඇත්ත කියනවා. හරි මම ඒ ගහන්න බා ගහන්න බා. ගහන කියා මොහිනි පන්නනෝ. මම මම තෝ දැනගනි තෝගේ බෙල්ල කනවා. මේක කොහෙටද ගියේ? පරයා. මේක කොහෙද ගියේ? මෙතන ආ මේක කොහෙද ගියේ? මෙතන මල්ලි මල්ලි මේ හිපාටුවෙක් වගේ එකෙක් රිංගනවා දැක්කද මේ කඩේ අස්සට? ආ මිස් මං ඒක තමයි බැලුවේ මේ සෙවලෙක් වගේ එකෙක් මේ පැත්තට රිංගුවා. පේන්න නෑනේ අනේ. ආහා මේ මට තමුසේගේ කකුල් දෙක පේනවා. මේ එකෙකුටවත් මං බය නෑ. බෑ නේ ඔය කිව්වට ඔයා ගහනවනේ. නෑ නෑ මේ බලනවකෝ මේ ෂොප් එකේ ලස්සන ලස්සන ෆැක්ටරි අවුට්ලට් තියෙනවා. තමුසෙට එකක් අරන් දෙන්න. එනවකෝ එළියට. ඈ ඇත්තමද ඔය කියන්නේ? එහෙනම් අරන් දෙන්න. ලංකාව පුරාම ෆැක්ටරි අවුට්ලට් තොග වශයෙන් බෙදා හරින HFO Clothing ලගේ හුන්නස්ගිරියේ තියෙන ෆැක්ටරි අවුට්ලට් ෂොප් එක තමයි මේ තියෙන්නේ. ෆැක්ටරි අයිටම් කොහොම ඔයාලා දන්නවනේ. ක්වොලිටි එක ගැන නම් කතා දෙකක් නෑ. මෙයාලගේ මේන් බිස්නස් එක තොග වෙළඳාම හින්දා මෙයාලා අඩුම ප්‍රයිස් එකට තමයි මේ ක්වොලිටි ඇඳුම් විකුණන්නේ. හුන්නස්ගිරිය IOC shed එකේ ඉඳලා නුවර පැත්තට මීටර් 50ක් විතර එනකොට හුන්නස්ගිරිය ෆැක්ටරි අවුට්ලට් එක තියෙනවා. ඉතින් ළඟ එන අලුත් අවුරුද්දට සුපිරිම ක්වොලිටි ෆැක්ටරි අවුට්ලට් සෙට් එකක් ගන්න ඕන නම් ඔයාලත් අදම හුන්නස්ගිරිය ෆැක්ටරි අවුට්ලට් එකට එන්න. ඔයාලටත් ෆැක්ටරි අවුට්ලට් තොග වශයෙන් ගන්න ඕන නම් අපේ මේ වීඩියෝ එකේ පෙන්නන ෆෝන් නම්බර් එකට කෝල් එකක් දෙන්න. Thank you මල්ලි. අපි එහෙනම් ගිහිල්ලා එන්නම්. ආව මෙතන මල්ලි එක කතා කරා. ඩිස්කවුන්ට් හොඳ හින්දා ඇඳුම් ගොඩකුත් ගත්තා. කස්ටමර් සර්විස් හොඳ හින්දා බෙහෙතුත් දාලම දුන්නා.